මෙත් බුද්ධාභිවන්දන සකල සත සසරින් මුදන් සබ්බ දානං ධම්ම දානං ජිනාති. දානයන් අතර උතුම්ම දානය ධර්ම දානයයි. අදත් බොදුනුවන්ගේ හදවතේ නාලිකාවේ මෙත් සදහම් විකාශයේ මෙත් බුද්ධාභිවන්දනා අතිඋතුම් දායකත්ව සද්ධර්ම දේශන මාලාවේ තවත් පින්වන්ත සද්ධර්ම දේශනාවක් සමගිනුයි ඔබ අප මෙලෙසින් එක් හාසු වන්නේ. අද දිනේදී තවගේ ගෞරවනීය ආරාධනය පිළිගෙන සද්ධර්ම දේශනයට වැඩමවා වදාළේ අවසරයි සිහිපත් කරන්නට ගොතටුව චන්දන විහාරයේ විහාරාධිපති මහරගම සිරි වජිරඥාන ධර්මායතනයේ ධර්මාචාර්ය ශාස්ත්‍රපති රාජකීය පඬිත හිඟුරේ පඤ්ඤාසේකර අපගේ පින්වන්ත ගෞරවනීය ස්වාමීන්ද්‍රයන්න් වහන්සේව පාදාභිවන්දනීය නමස්කාර පූරකව සද්ධර්ම දේශනයට පිළිගනු ලබනවා. ඒ වගේම අද මේ සද්ධර්ම දේශනාවේ බැතිබර දායකත්වයෙන් කටයුතු කරනු ලබන්නේ ශානිකා ගුණවර්ධන මහත්මිය ඇතුළු ඒ පවුලේ සුපින්වතුන් විසින්. ඔවුන්ගේ අරමුණු ලෙස මුදුන්පත් කොටගෙන තිබෙන්නේ සිය ජන්මදිනය සමරන ජනිත් පෙරේරා මහත්මයාට නිදුක් නිරෝගී සුවපත් භාවය සහ දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීමත් පවුලේ සියලුම දෙනාට සෙත් ආශිර්වාද ප්‍රාර්ථනා කිරීම තමයි ඒ ශ්‍රද්ධාවන්ත පින්වතුන්ගේ අරමුණු ප්‍රාර්ථනයන් ලෙස හුවා දක්වා තිබෙන්නේ. ඒ අරමුණු ප්‍රාර්ථනයන් ඒකාන්තයෙන්ම සඵල වේවා. සාදු සාදු සාදු. අද දින සද්ධර්ම දේශනයට වැඩමවා වදාළ අපගේ පින්වන්ත ගෞරවනීය ස්වාමීන්ද්‍රයන්න් වහන්සේට පාදාභිවන්දනීය නමස්කාර පූරකව සද්ධර්ම දේශනයට ආරාධනය කර සිටිනවා. අවසරයි අප පින්වත් ස්වාමීන්ද්‍රයාණන් වහන්ස. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස පතේහි පන බ්‍රාහ්මන අංගේහි සමන්නාගතං බ්‍රාහ්මනං බ්‍රාහ්මන පඤ්ඤාපෙන්ති. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, මෙත් සදහම් විකාශයේ ඔස්සේ විකාශනය කරන මේ ධර්මානුශාසනාව ශ්‍රවණය කිරීමටයි සදැහැති පින්වත් සෑම දෙනාම දැන් බොහෝම ශ්‍රද්ධාවෙන් සූදානම්ව සිටින්නේ. අද අපේ ධර්ම දේශනාවෙහි දායකත්වයේ බාරගෙන කටයුතු කරන්නේ ශානිකා ගුණවර්ධන මහත්මිය. එතුමිය බලාපොරොත්තු වන්නේ ජන්මදිනයේ සමරන ජනිත් පෙරේරා මහත්මයාට උතුම් විජයශ්‍රී ජයශ්‍රී මා බෝහාමුදුරුවන්ගේ අනන්ත ගුණ බලයෙන් නිදුක් නිරෝගී සුව සම්පන්නිය චිරජීවනයේ කායික මානසික සුවතාවය රත්නත්‍රේ අනන්ත ගුණ බලයෙන් සුබ උපන් දිනයකට ආශිර්වාද ලැබේවා කියන උතුම් ප්‍රාර්ථනාවත් පවුලේ සියලු දෙනාටම රත්නත්‍රේහි ආශිර්වාදේ ප්‍රාර්ථනා කිරීම. පින්වත්නි, අද ධර්ම දේශනාවෙහි මාතෘකා වශයෙන් තබා ගත්තේ දීඝනිකායේ පළවෙනි කොටසේ සීලඛණ්ඩ මග්ගේ සඳහන් වන සෝන දණ්ඩ සූත්‍ර දේශනාව.
බොහොම ලස්සන දේශනාවක් බුදුරජාන් වහන්සේ සෝනදණ්ඩ බ්‍රාහ්මණයත් අතර ඇති වුණු ලස්සන ධර්ම සාකච්ඡාවක් හැටියටයි මේ දේශනාව සඳහන් වෙන්නේ. මේ සෝනදණ්ඩ සූත්‍රයේ දේශනා කරන කාලේ අපේ බුදුරජාන් වහන්සේ භික්ෂුන් වහන්සේලා පිරිවරාගෙන අංග රට චාරිකාවේ වඩින ගමන් චම්පා කියන පුරවරයට භාගතුන් වහන්සේ වැඩම කරලා ගග්ගරා කියන පොකුණ ළඟට බුදුහාමුදුරු වැඩම වෙලා. ගග්ගරා පොකුණ. ගග්ගරා දේවිය විසින් කරපු පොකුණක් නිසා මේ පොකුණට කියන්නේ ගග්ගරා පොකුණ කියලා. මේ ගග්ගරා පොකුණ ළඟ ඉඳගෙන බුදුහාමුදුරුවෝ ධර්ම දේශනා කීපයක්ම පින්නතුනි සිද්ධ කළා තිබෙනවා භික්ෂුන් වහන්සේලාට. දවසක් අපේ බුදුහාමුදුරුවෝ සඳපායපු රාත්‍රියක භික්ෂුන් වහන්සේලා පිරිවරාගෙන මේ ගග්ගරා පොකුණ වැඩ ඉන්නකොට මේක ලස්සන දර්ශනයක් පින්නතුනි. සඳපායපු රාත්‍රියක භාගතුන් වහන්සේ භික්ෂුන් වහන්සේලා පිරිවරාගෙන වැඩ ඉන්නකොට සඳවල් ගොඩක් පායලා වගේ පේන්නේ නැති. මේක දැක්ක පින්නතුනි මේ ලස්සන දැක්ක වංගී සාමුදුරුවෝ. උන්වහන්සේ ඒ වෙලේම ගාථාවක් කියනවා චන්දෝ යතා විගත වලාහකේ නබේ විරෝචති වීත මලව භානුමා ඒවම්පි යංගී රසතං මහා මුනි අතිරෝචසි යසසා සබ්බ ලෝකං චන්දෝ යතා විගත වලාහකේ නබේ වලාකුළු වලින් පහවෙච්ච අහසේ චන්ද්‍රයා බබලන්නේ යම්සේද ඒවම්පි අංගී රසතං මහා මුනි මගේ අංගී රසයන් වහන්සේ කියන්නේ බුදුරජාන් වහන්සේ යසසා සබ්බ ලෝකං මේ සියලු ලෝකේ කීර්තියෙන් යසසින් හැප්පැත්තෙන් බබලනවා කිව්වා. අනේ ගග්ගරා කියන පොකුණ ළඟ බුදුහාමුදුරු වැඩ ඉන්නකොට ඒ කාලේ සෝනදණ්ඩ කියන බ්‍රාහ්මණයා පසේ නදී කොසල් රජුරුවන් විසින් තමාට පරිත්‍යාග වශයෙන් දුන්නු චම්පා නගරේ ඉසුරු මිදිමින් ඓශ්චර්ය සම්පත් භුක්ති මිදිමින් පින්නතුනි සෝනදණ්ඩ බ්‍රාහ්මණයා ඉන්නවා. ඔහු දකිනවා උඩුමහල ඉන්නකොට මහ විශාල සෙනගක් පින්නතුනි ගග්ගරා පොකුණ පැත්තට ඇදෙනවා. සෝනදණ්ඩ බ්‍රාහ්මණයා යම්කිසි කෙනෙකුට කතා කරලා අහනවා දොරටුපාලකයා අර සෙනග යන්නේ කොහෙද කියලා ඇහුවා. ඔහු කියනවා තථාගත බුදුරජාණන් වහන්සේ 500ක් භික්ෂුන් වහන්සේලාත් එක්ක ගග්ගරා පොකුණට වැඩම කරලා එතන වැඩ ඉන්නවා කියන ආරංචියට මේ මිනිස්සු වැල නොකඩ යන්නේ උන්වහන්සේ මුණ ගැහෙන්නේ. සෝනදණ්ඩ බ්‍රාහ්මණය දොරටුපාලකයට කියනවා මේ මිනිස්සුන්ට කියන්න ටිකක් නවතින්න මොකද මමත් බුදුරජාණන් වහන්සේ බලන්න එනවා කියලා. දොරටුපාලකයා එදා ඒ සෙනගට කිව්වා සුළු වෙලාවක් නතර වෙන්න ඔහොම සෝනදණ්ඩ බ්‍රාහ්මණයත් බුදුහාමුදුරු බලන්න යන්න හදන්නේ කියලා. හැබැයි ඒ වෙලාවේ සෝනදණ්ඩ බ්‍රාහ්මණයා මුණ ගැහෙන්න තවත් බ්‍රාහ්මණවරු කීප දෙනෙක් ඇවිල්ලා හිටියා. ඒ ඇත්ත සෝනදණ්ඩ බ්‍රාහ්මණයට කිව්වා යන්න එපා කියලා. ඒ ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ ඔබතුමා ගාවට නොමිසක ඔබතුමා බවත් ගෞතමයන් වහන්සේ ගාවට යන්න එපා කිව්වා. ඒක ඔබතුමාට මදිකමක්. අනිත් එක ඔබතුමා 500ක් ශිෂ්‍යයන්ට වේදේ උගන්වන ගුරුවරයෙක්.
දැන් මේ ඇත්ත බලන්නේ සෝනදන්න බ්‍රාහ්මණය බුදුහාඳුරුවෝ හම්බෙන්න යන ගම නතර කරන්නමයි. හැබැයි වෙලාවේ මේ කතා වහගෙන හිටපු සෝනදන්න බ්‍රාහ්මණයා අර අතවැසි බ්‍රාහ්මණ පිරිසට කියනවා මතක තියාගන්න මේ නගරයට මේ ගමට ආගන්තුක් කෙනෙක් වැඩියහම සාමාන්‍යයෙන් ප්‍රසිද්ධ කෙනෙක් වැඩියහම ඒ ඇත්ත මුණ ගැහෙන්න අපි යනවා මිසක ඒ බුදුහාමුදුරුවෝ වඩින්න ඕනේ මා මුණ ගැහින්න. ඒ කොහෙත්ම සුදුසු නැති කතාවක් නේ. බලන්න ඒක ලස්සන පින්නතුනි. සාමාන්‍යයෙන් ප්‍රසිද්ධ කෙනෙක් පින්නතුනි ගමකට නගරයකට ආවහම මිනිස්සු යනවා එයා බලන්න. නමුත් එයා එන්නේ නැහැනේ පින්නතුනි. අපිව බලන්න. සුනන්දන බ්‍රාහ්මණයා කීම හරි. ඔහු තවත් කියනවා අතවැසි බ්‍රාහ්මණවනි මතක තියා ගන්න ඔය පින්වත් ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ සත්වන කුල පරම්පරාව දක්වා අම්මා තාත්තා හරි පිරිසිදුයි. කුලෙන් කවදාවත් කිලිටි වෙලා නැහැ. සමහර පවුල් පින්නතුනි කිලිටි වෙනවා. එක්කෝ ඒ හත්මුතු පරම්පරාවේ කවුරු හරි කෙනෙක් වැරදි වැඩක් කළොත් එහෙම නොහොබිනා වැඩක් කළොත් එහෙම ඒ කුලය පින්නතුනි පිරිහිනවා. කුලය පිරිහිනවා කියන්නේ කුලය කිලිටි වෙනවා. පවුලකුණත් එහෙමනේ පින්නතුනි. දරුවෝ පහක් හයක් ඉන්නව නම් එක දරුවෙක් හරි වැරදක් කළොත් ඒක මුළු පවුලටම වගේ පින්නතුනි බලපානවා. ඒ කුලය ඒ පවුල අපරිසුදුභාවයටපත් වෙනවා. සෝනදන බ්‍රාහ්මණය කියනවා හත්මුතු පරම්පරාව දක්වා සිද්ධාර්ථ ගෞතමයන් වහන්සේගේ පරම්පරාව හරි පිරිසිදුයි. ඒ විතරක් නෙවෙයි. ලොකු ඥාති සමූහයක් අතහැරලා දාලා පැවිදි වෙච්ච කෙනෙක්. පොළොවෙත් අහසෙත් Tamanට අයත් මහා පුදුමාකාර සම්පත් තිබුණා. ඒ විතරක් නෙමෙයි ගිහි ගෙයින් නික්මුණාට පස්සේ ඒ නොකමැති සුළු මව හා පියා ඒ දෙන්නම හඩද්දි තමයි ඔය සිද්ධාර්ථ ගෞතමයන් වහන්සේ ගිහිල්ලා පැවිදි වුණේ. බුද්ධත්වයටපත් වුණේ. එනිසා ශ්‍රමණවත් ගෞතමයන් වහන්සේ මනා රූප සම්පත්තියක් තියෙන උතුම් සිල් ගුණ තියෙන යහපත් වචන කතා කරන උත්තමෙක් බුදුහාමුදුරුවෝ. යථාවාදී තථාකාරී තථාවාදී යථාකාරී. යම් විදියකට බුදුහාමුදුරුවෝ කියනවද ඒ විදියටම තථාකාරී බුදුහාරු කරනවා. යථාකාරී තථාවාදී යම් විදියකට බුදුහාමුදුරුවෝ කරනවද ඒ විදියට බුදුහාමුදුරුවෝ කියනවා. අපි කියන්නේ එකක් අපි ගිහින් කරන්නේ තව එකක්. අපි ඉස්සරහදී එකයි නැයිතෙන් වලද පින්නතුනේ අපි තව එකයි. අපේ ස්වභාවය එහෙමයි. නමුත් තථාගත බුදුර එහෙම නැහැ. ඒ විතරක් නෙවෙයි. අතවැසි බ්‍රාහ්මණවරු මතක තියාගන්න මගධ රට අධිපති බිම්බිසාර මහරජුරෝ පවා පසේ නදී කොසල් රජුරෝ පවා තමන්ගේ ඥාති සමූහයත් එක්ක දිවි හිමියෙන් සරණ ගියා. කවුද? භාගතුන් වහන්සේව. මේකේ හැම කරුණකින්ම ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ මා කරා පැමිණිය යුතු නැහැ. අපි මමයි භාගතුන් වහන්සේ බලන්න යන්න ඕනේ. බණ පෙන කොච්චර ලස්සනද කියලා. දැන් මෙහෙම කරුණු කියලා තමන්ගේ අතවැසි බ්‍රාහ්මණ පිරිසට සෝනදන්න බ්‍රාහ්මණයත් එක්ක සෝනදන්න බ්‍රාහ්මණය අරිත් එක්ක කැමති කරගත්තා. කවුරු බලන්න යන්නද? පින්නතුනි බුදුහාඳුරු බලන්න යන්නේ.
සෝනදන්න බ්‍රාහ්මණය කියනවා භවත්නි ඒ පින්වත් ගෞතමයන් වහන්සේ පිළිබඳව මම දන්න කරුණු ටික කොච්චර විතරද මම දන්නේ නැහැ. මම ওই යන්ත පමණකට දැකලායි භාගතුන් වහන්සේ කෙරෙහි පැහැදුනේ. ඒ කියන්නේ පින්නතුනි බුදුහාමුදුරුවෝ කවුද කියලා හඳුනගන්න බුදුගුණ මහ ගොඩක් ඕනේ නැහැ. ඒක බුදුගුණයකින් උනත් තථාගතයන් වහන්සේ කවුද කියලා පින්නතුනි හඳුන ගන්න පුළුවන්. දැන් බුදුගුණ 9ක් තියෙනවනේ. පින්වත්නි අරහම් බුදුගුණයට පැහැදුනත් ඒ පහදින්නෙත් කාටද? බුදුහාමුදුරුවන්ට. සම්මා සම්බුද්ධ බුදුගුණයට පැහැදුනත් ඒ පහදින්නෙත් කාටද? බුදුහාමුදුරුවන්ට. ගංගා 9ක් තියෙනවා. බුදුගුණත් 9ක් තියෙනවා. පින්නත්නි මේ ගංගා 9ම ගිහිල්ලා වැටෙන්නේ කොහාටද? මහමෝදට. මහමෝදට අපි දමක් දානව නිවන කියලා. අරහං කියලා බුදුගුණ ගංගාවක් තියෙනවා. අරහං බුදුගුණේ වඩන්න කැමති කෙනා අරහං ගඟේ බැහැලා පේනගෙන යනවා. වැටෙන්නේ කොහාටද? නිවන නැමැති මහමෝදට. සමහරු හරි ආසයි සම්මා සම්බුද්ධ බුදුගුණේ වඩන්න. සම්මා සම්බුද්ධ බුදුගුණේ වඩන්න කැමති කෙනා සම්මා සම්බුද්ධ කියන ගඟේ බැහැලා පේනගෙන යනවා. කොතෙන්ද වැටෙන්නේ? නිවන මහමෝදට. මතක තියාගන්න. මොන බුදුගුණේ වැඩුවත් ඒ ඇත්තට බුදුහාඳුරු මුණ ගැහෙනවා. සෝනදන්න බ්‍රාහ්මණයා භාගතුන් වහන්සේ පිළිබඳව මම දන්නේ මෙච්චරයි, මේ ටික දැකලයි මම පැහැදුනේ. ඔබත් එනවනම් බුදුහාඳුරු බලන්න එන්න, නැත්තම් ඉන්න මම යනවා. සෝනදන්න බ්‍රාහ්මණයා මේ කතාව අසපු බමුණු සෝනදන්න බමුණාණෙනි ඔය කියන පරිදි යොදුන් 100ක් දුර හිටියත් සදහැවත් කුලපුතුන් විසින් ගමන් වේදන් රැගෙන වුණත් ඒ ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ දකින්න යන එක සුදුසුයි. ඊට පස්සේ සියලු දෙනාම පින්නතුනේ ගමනට සූදානම් වුණා. සෝනදන්න බ්‍රාහ්මණය වුන්ගේ සියලු දෙනා සමගම පින්නතුනේ එතනින් නික්මුණා. ගග්ගරා පොකුණු තීරයට පැමිණි ඔවුන්ට පින්නතුනේ ඔවුන්ට කියන්නේ සෝනදන්න බ්‍රාහ්මණයට මෙන්න මේ වගේ සිතක් පහළ වුණා. මොකද්ද? දැන් බුදුහාමුදුරුවන්ගෙන් මං ඉස්සෙල්ලා ප්‍රශ්නයක් ඇහුවට පස්සේ බැරි වෙලාවත් බුදුහාරුව කිව්වොත් ඔය වගේ මෝඩ ප්‍රශ්න අහන්න එපයි කියලා එතෙන්දී මේ පිරිස මැද්දේ මම අපහසුතාවයටපත් වෙනවා. ඒ වගේම බුදුහාමුදුරුව මගෙන් ප්‍රශ්නයක් ඇහුවට පස්සේ මට උත්තර දී ගන්න බැරි වුණොත් එතෙන්දිත් මම අපහසුතාවයටපත් වෙනවා. දැන් සෝනදන්න බ්‍රාහ්මණයා කල්පනා කරනවා. මේක ලස්සනයි පින්නතුනේ. ඒ කියන්නේ බුදුහාමුදුරුව මගෙන් ප්‍රශ්නයක් ඇහුවොත් මට උත්තර දී ගන්න බැරි වුණොත් ඒකෙන් මගේ ගෝල බාල පිරිස මාව පහත් කළා සලකන්න පුළුවන්. හැබැයි මම බුදුහාරගෙන් ප්‍රශ්නයක් ඇහුවට පස්සේ බුදුහාර කිව්වොත් ඔය වගේ මෝඩ ප්‍රශ්න අහන්න එපයි කියලා ඒත් මං අපහසුතාවයටපත් වෙනවා. දැන් මේ සෝනදන්න බ්‍රාහ්මණය මේ ඉතින් හිතනවා. එදා පින්නතුනි ගග්ගරා කියන පොකුණු ළඟට සෝනදන්න බ්‍රාහ්මණය ගියපු වෙලාවේ භාගතුන් වහන්සේ දැනගත්තා මේ සෝනදන්න යම්කි සැකයකින් ඉන්නේ. ඒ සැකේ දුරු කරන්නත් එක්ක බුදුරජාණන් වහන්සේ කල්පනා කළා සෝනදණ්ඩ මගෙන් ප්‍රශ්නයක් අහන්න කලින් මම සෝනදණ්ඩගෙන් ප්‍රශ්නයක් අහනවා. හැබැයි ඔහු දන්නා පරිදි කියන්නේ දන්න දෙයක්ම යහන්නේ. මොකක්ද අහන්නේ? භාගතුන් වහන්සේ අහනවා සෝනදණ්ඩ බ්‍රාහ්මණයෙක් වෙන්න ඕන නම් අංග කීයක් තියෙන්න ඕනද? කරුණු කීයක් තියෙන්න ඕනද? දැන් ඉතින් මේ සෝනදණ්ඩ බ්‍රාහ්මණයා බ්‍රාහ්මණ දහම ගැන, වේදය ගැන, ග්‍රන්ථය ගැන හොඳින් දන්න හඳුනන කෙනෙක් පින්නතුනේ. ඉතින් ඒ උකනාගෙන් බුදුහාමුදුරුවෝ අහනවා මේ බ්‍රාහ්මණයෙක් වෙන්න කරුණු කීයක් ඕනද කියලා. මේක එයාට ඉතින් ලේසියෙන් උත්තර දෙන්න පුළුවන්. දැන් අන්න හිතේ තිබුණා
සැක සංකා ඒ වගේම විපිලිසර භාවය කියන මේ සෑම කරුණක්ම අයින් වුණා. සොරදන්න බ්‍රාහ්මණය කියනවා ස්වාමීනි භාගතුන් වහන්සේ බ්‍රාහ්මණයෙක් වෙන්නම් අංග පහක් තියෙන්න ඕනේ. එක සත්මුත පරම්පරාව තෙක් මව්පිය පාර්ශවයේ පිරිසුදු භාවයට පත් වෙන්න ඕනේ. දෙක වේදාංග හොඳට ඉගෙනගෙන තියෙන්න ඕනේ බ්‍රාහ්මණයෙක් වෙන්න නම්. තුන මනා රූප සම්පත්තියක් ඇති පුජ්‍යලයක් බවට පත් වෙන්න ඕනේ. හතර සිල්වත් බව තියෙන්න ඕනේ. පහ නුවණ තියෙන්නට ඕනේ. මේ තමයි ස්වාමීනි භාගතුන් වහන්සේ බ්‍රාහ්මණයෙක් වෙන්න ඕන නම් අවශ්‍ය කරන කරුණු පහ. බුදුහාරු අහනව හොඳයි සෝන දණ්ඩ ඔබට පුළුවන් ද ඔය අංග පහෙන් එකක් අයින් කළොත් ඉතුරු කරුණු හතරෙන් පුළුවන් ද බ්‍රාහ්මණයෙක් කියලා කියන්න. බුදුහානේ පුළුවන්. සෝන දණ්ඩ මොකක්ද අයින් කරන්න පුළුවන්? ස්වාමීනි භාගතුන් වහන්සේ හත්මුතු පරම්පරාව දක්වා ඒ කියන්නේ කුල පරම්පරාව පාරිශුද්ධත්වයට පත් වෙන්න ඕනේ. අන්න ඒ කාරණාව අයින් කළත් අනිත් අංග හතරෙන් බ්‍රාහ්මණයෙක් කියලා කියන්න පුළුවන්. මොකද අනිත් අංග හතර? වේදාංග ඉගෙනගෙන තියෙන්න ඕනේ. ඊළඟට පින්නතුනි මනා රූප සම්පත්තියක් තියෙන්න ඕනේ. ඊළඟට සිල්වත් භව තියෙන්න ඕනේ. නුවණ තියෙන්න ඕනේ. මේ කරුණු හතරෙන් බ්‍රාහ්මණයෙක් කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ අහනවා බුදුහාමුදුරුවෝ සුන්දරන බ්‍රාහ්මණය ඔය කරුණු හතරෙන් තව එකක් අයින් කළොත් තුනක් විතරක් ඉතුරුනොත් බ්‍රාහ්මණයෙක් කියලා කියන්න පුළුවන්ද? බුදුහානේ පුළුවන්. මොකක්ද අයින් කරන්න පුළුවන්? ස්වාමීනි භාගතුන් වහන්සේ රූප සම්පත්තියෙන් ඇති වැඩේ මොකද්ද? රූප සම්පත්තියෙන් ඇති වැඩේ මොකද්ද? රූප සම්පත්තිය අතහරියත් ඊතර කරුණු තුනෙන් බ්‍රාහ්මණයෙක් කියලා කියන මොකද්ද කරුණු තුන? වේදාංග ඉගෙන ගැනීම, නුවණ තියෙන්න ඕනේ, සීලය තියෙන්න ඕනේ. බුදුහාරු වහන්සේ සෝන දණ්ඩ ඔය කරුණු තුනෙන් තව එකක් අයින් කළොත් දෙකකින් විතරක් බ්‍රාහ්මණයෙක් කියන්න පුළුවන්ද? බුදුහානේ පුළුවන්. මොකක්ද අයින් කරන්න පුළුවන්? සෝනදන්න බ්‍රාහ්මණය කියනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ වේදාංග අතහැරියත් ඉතුරු කරුණු දෙකෙන් විතරක් බ්‍රාහ්මණය කියන්න පුළුවන්. ඉතුරු කරුණු දෙක මොකද්ද? සීලයයි ප්‍රඥාවයි. ඒ කියන්නේ සීලයත් ප්‍රඥාවෙනුත් බ්‍රාහ්මණයෙක් කියලා කියන්න පුළුවන්. දැන් මේ කතාව බුදුහාරුත් එක්ක කරන කතාව අතවැසි බ්‍රාහ්මණ පිරිසත් අහගෙන ඉන්නවා. අහගෙන ඉන්නකොට මේ ඇත්ත බමුණ පිරිස කියනවා බවත් ගෞතමයන් වහන්සේ එසේ නොකියන්න. බවත් ගෞතමයන් වහන්සේ මේ සෝන දණ්ඩයෝ වර්ණයත් වේදයක් ජාතියත් සම්පූර්ණයෙන් පිරිහීමටපත් කරනවා. ශ්‍රමණවත් ගෞතමයන් වහන්සේගේ මතේ පීඨා කටයුතු කරන්න එපා. දැන් බුදුහාමුදුරුවෝ පහෙන් තව එකක් අයින් කළා. එතකොට හතරයි ඉතුරු උනේ බ්‍රාහ්මණ වෙන්නේ. ඒකනොත් හතරෙන් එකක් අයින් කළා. එතකොට තුනයි ඉතුරු උනේ. ඒ තුනොත් තව එකක් අයින් කළා. එතකොට දෙකයි ඉතුරු උනේ. දැන් බ්‍රාහ්මණ අතවැසි පිරිස කියනවා දැන් ඔහොම එකින් එක දෙයියන් අතහරින ගොත් බ්‍රාහ්මණයෙක් වෙන්න විදියක් නැහැ. බ්‍රාහ්මණයෙක් වෙන්න මොකක් කරුණක් නැහැනේ. ඒ වෙලාවේ පින්නතුනේ සෝඩදන්න බ්‍රාහ්මණය ළඟ හිටිය අංගක කියලා තමන්ගේ මානවකේ අංගක.
ඒ මානවකය පෙන්නලා සෝනදන්න බ්‍රාහ්මණය මිනිසුන්ට කියනවා මිනිසුනේ බලන්ට බුදුහාමුදුරුව වැරුණුකොට මෙතන රූප සම්පත්තියෙන් දෙවෙනි තැනට එන්නේ අංග කියන මානවකයා. ගෞතමයන් වහන්සේ ඇර රූප සම්පත්තිය මොහුට සමාන කරන්න පුළුවන් වෙන කෙනෙක් නැහැ. කවුද අංග කියන මානවකයා? ඔහු වේදාංග ඉගෙනගෙන තියෙනවා හත්මුතු පරම්පරාව දක්වා කුල පරම්පරාව පිරිසිදුයි. එහෙත් මොහු ප්‍රාණඝාත කරනවා නම් අදත්තා දානය කරනවා නම් වැරදිකාම සේවනය කරනවා නම් බොරු කියනවා නම් සුරාව පානය කරනවා නම් මොහුගේ රූප සම්පත්තියෙන් හෝ වේදාංග දැනීමෙන් හෝ ජාතියෙන් හෝ කවර ප්‍රයෝජනයක්ද කියලා අහනවා. මොකද්ද ප්‍රයෝජනේ? මේ ලෝක ප්‍රයෝජනයක් නෑ පින්නතුනේ. රූප සම්පත්තිය තිබුණා කියලා අංග කියන මානවකයා සත්තු මරනවා නම් හොරකම් කරනවා නම් බොරු කියනවා නම් මේ රූප සම්පත්තියෙන් ඇති වැඩේ මොකද්ද? බුදුහාඳුර වහනවා මේ අංග දෙකෙන් යුක්ත කෙනෙක් සෝනදණ්ඩ බ්‍රාහ්මණයෙක් කියලා කියන්න පුළුවන්ද? මොකක්ද අංග දෙක? ඒ කියන්නේ නුවණස් සීලයත් කියන මේ දෙක තියෙනව නම් බ්‍රාහ්මණයෙක් කියලා කියන්න පුළුවන්ද? බුදුහානේ පුළුවන්. මේ දෙකෙන් බ්‍රාහ්මණයෙක් කියන්න පුළුවන්. හැබැයි මේ නුවණස් සීලයත් කියන දෙකෙන් එකක් හරි ඇතෑරියොත් බුදුහානේ බ්‍රාහ්මණයෙක් කියන්න බෑ. ගෞතමයන් වහන්සේ සීලයෙන් ප්‍රඥාවත් ප්‍රඥාවෙන් සීලයත් පාරිශුද්ධත්වයට පත් වෙනවා. සීලේ ඇත්තන ප්‍රඥාව තියෙනවා. ප්‍රඥාව තියෙන කෙනාට සීලය තියෙනවා. සීලියත් ප්‍රඥාවත් දෙක තමයි බුදුරජාණන් වහන්සේ මේ ලෝකේ අග්‍රම දේ හැටියට සැලකෙන්නේ. බුදුහාඳුර අහනවා බ්‍රාහ්මණය සීලයෙන් ප්‍රඥාවත් ප්‍රඥාවෙන් සීලයත් පිරිසුදු වෙනවා. සීලේ ඇත්තන ප්‍රඥාව තිබෙනවා. ප්‍රඥාව ඇත්තන සීලය තිබෙනවා. සිල්වතාට ප්‍රඥාවත් ප්‍රඥාවන්තයට සීලයක් තියෙනවා. සීල ප්‍රඥා දෙක තමයි මේ ලෝකයේ අග්‍ර එන්න බලන්න පින්නතුනේ. සිල්වත් බවත් නුවණක් තියෙනව නම් ඒ තමයි නියම බ්‍රාහ්මණයා මේ ලෝකේ. සෝනදණ්ඩ බ්‍රාහ්මණයා කියනවා බුදුරජාණන් වහන්සේ මට මේක උපමාවක් හැටියට කියනවා නම් කියන්න පුළුවන් යම් කෙනෙක් අත් දෙක හොදනකොට අපි හොඳටම දන්නව පින්නතුනේ දකුණු අතින් පුළුවන් වම් අත පිරිසිදු කරගන්න. වම් අතින් පුළුවන් දකුණු අත පිරිසිදු කරගන්න. එහෙනම් දැන් දකුණු අත නිසා නෙවෙයිද වම් අත පිරිසිදු වෙන්නේ? වම් අත නිසා නෙවෙයි දකුණු අත පිරිසිදු වෙන්නේ. දකුණු අත පිරිසිදුයි කියලා හිතනව නම් හිතන්න දැන් මගේ සීලය හොඳයි. දැන් මම කරන්න ඕනේ සීලයෙන් ප්‍රඥාව පිරිසිදු කර ගන්න ඕනේ. දැන් මම හිතනවා මගේ වම් අත පිරිසිදුයි. දැන් හිතන්න ඕනේ මගේ ප්‍රඥාව හොඳයි මම දැන් කරන්න ඕනේ ප්‍රඥාවෙන් සීලය පිරිසිදු කර ගන්න ඕනේ. දැන් පින්නතුන් දන්නවා සීලය නිසා තමයි ප්‍රඥාව පිරිසිදු වෙන්නේ. ප්‍රඥාව නිසා තමයි සීලය පිරිසිදු වෙන්නේ. කෙනෙකුට පින්නතුනේ කේන්ති යන්න පුළුවන්. එහෙනම් කේන්ති ගියාට පස්සේ ඒ කේන්ති ගිය බව දැනගන්නේ මොකෙන්ද? සීලයෙන්ද ප්‍රඥාවෙන්ද? ප්‍රඥාවෙන්. ප්‍රඥාවෙන් දැකලා මේ කේන්ති හොඳ නෑ, මේ කේන්ති ගන්න එක හොඳ නෑ, මේක මටවත් ගෙදරයටවත් මගේ සංසාරික ජීවිතයටවත් මේක හොඳ නෑ. ඒක දැනගන්න පින්නතුනි ප්‍රඥාව. අන්න එතකොට ඒ කේන්තිය ටික ටික නිවෙනකොට
සීලයක් ඉබේටම ඇති වෙන්නේ නැද්ද? ඇති වෙනවා. ඒක සීලේ නිසා තමයි නෙමෙයි. ප්‍රඥාව නිසා තමයි පින්නතුනේ සීලය පිරිසිදු වෙන්නේ. අනිත් පැත්තත් එහෙමයි. ඒ කියන්නේ ප්‍රඥාව නිසා තමයි සීලය පිරිසිදු වෙන්නේ. සීලය නිසා තමයි ප්‍රඥාව පිරිසිදු වෙන්නේ. දැන් කෙනෙක්ගේ සිල්වත් බව කියන එක තියෙන්න පුළුවන් පින්නතුනේ. සිල්වත් බව තිබුණත් එයා කල්පනා කරන්න ඕනේ මගේ සීලය දැන් හොඳයි. මම දැන් කරන්න ඕනේ සීලයෙන් ප්‍රඥාව පිරිසිදු කර ගන්න ඕනේ. දැන් අපි තුමු කෙනෙක් භාවනාවක් දියුණු කරනවා. එයා මුලින්ම කරන්න ඕනේ මොකද්ද? සිල්වත් වෙන්න ඕනේ. සිල්වතෙක් නොවේ නම් ඒ තමන්ටම දොස් කියන ස්වභාවයටපත් වෙනවා. අනේ මම වගේ මහ දුස්සීලයක් මහ ලොකු කරන භාවනාව. එහෙම පින තමන්ට හිතනවනේ. නමුත් සිල්වතෙක් නම් එයා හිතන්නේ කල්පනා කරන්නේ පින්නතුනේ මොකද්ද? මගේ සීලය හොඳයි දැන් කරන්න ඕනේ සීලයෙන් ප්‍රඥාව පිරිසුදුභාවයටපත් කර ගන්න ඕනේ. පුජ්‍යලයක් නිෂ්ක්‍රීය භාවයටපත් කර රකින්න සීලය පින්නතුනේ කවදාවත් සීලය නෙවෙයි. මොකද නිෂ්ක්‍රීය පුජ්‍යලයක් තුළ කවදාවත් මේ ලෝකේ සීල දකින්න බෑ. බුදුහාමුදුර වදාලා අපි තුමු කෙනෙක් පින්නතුනේ කෙනෙක් පිරිසක් ධර්මශාලාවක බණක් අහනවා. එතනට ආගන්තුක මිනිස්සෙක් ඇවිලේ බණහන මිනිස්සු දිහා බලන් ඉඳලා ඒ ඇත්ත තීරණයක් ගන්නව මොකද්ද? අන්න මිනිස්සු අන්න සිල්වත්තු අන්න බලනව නම් මිනිස්සු එහෙම කල්පනා කළොත් එයාගේ තීරණය පින්නතුනි හරිද වැරදිද? වැරදි. ඇයි? හේයැත්තෝ දැන් වාඩි වෙලා ඉන්නකම් නිකන් ඉන්නකම් පින්නතුනි කොහොමද? දැන් නිෂ්ක්‍රීයයිනේ. නමුත් එතනින් එළියට බහැලා සමාජයත් එක්ක වැඩ කරනකොට සමාජයත් එක්ක කටයුතු කරනකොට තමයි ඒ ඇත්තන්ගේ දුර්ලභකම් කියන්නේ මතුවෙන්නේ. හන දුර්ලභකම් මතුවෙන්නේ යම් තැනකද එතන තමයි තියෙන්න ඕනේ සීලය. නැතුව කිසිම දවසක පිනු නිෂ්ක්‍රීය පුජ්‍යලයක් තුල සීල දකින්න බෑ. සක්‍රීය පුජ්‍යලයක් තුල විතරයි සීල දකින්න පුළුවන්. එහෙනම් ඉතින් පූසොත් ඉන්නේ පින්නතුනි මීයෝ අල්ලනකම් හොදට. පූසයි ඉතින් නිෂ්ක්‍රීයයි පූසයි ඉතින් නිකන් ඉන්නවා ඉතින් මීය අල්ලනකම්. මීය අල්ලගත්තට පස්ස තමයි බලන්න ඕන පූසගේ හැටි. එහෙනම් ඒ පූස නිකන් ඉන්නේ හොඳකට නැහැ. මුදුරක් බලාපොරොත්තු වෙන්නේ. යම්කසි කෙනෙක් කියනව නම් යම්කසි සමහර පින්නතුනේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු සීලය නෙවෙයි. ඒ තම තමන්ට ඕන විදියට පින්නතුනේ සීල ගුණ හදා ගන්නවා. හදාගෙන ඒකෙන් විමුක්තිය හොයනවා පින්නතුනේ. දැන් අපි හිතුවොත් දැන් උන කෙනෙක් ඉන්නව පින්නතුනේ බොඩ මිනිස්සෙක්. ඒ මිනිස්සයා කියන මම පොයට බොන්නේ නේ. හරි. ඒ පොයට බොන්නේ නැති එක පින්නතුනේ. පොයට බොන්නේ නැති එක ඒ පොයට බිව්වේ නැහැ කියලා ඒක සීලයද? ඒ සීලය හරවන්න පුළුවන්ද නිවනට? බෑ. පොය දාටවත් බොන්න නැති වෙන්නේ කොහොඳයි. නමුත් බුදුරජාණන් වහන්සේ වදාලා එයාගේ සීලය හොඳ පොය දවසට විතරයි. අනිත් දවස් 29ම සාමාන්‍ය ජීවිතයක් මෙයා ගත කරන්නේ. තවත් සමහරව ඉන්නවා මම පොයදා නිසයි කටපියන් ඉන්නේ. වෙන දවසක් වුණා නම් එහෙම බලන්න තිබ්බ වෙන දේ. එතකොට යාගේ සීලියත් හොඳයි පින්නතුනි පොය දවසට විතරයි.
ඒකට එයා තම තමන්ට ඕන හැටියට සිල් ගුණ හදාගෙන පින්නතුනේ ඒකෙන් සොයන මොකද්ද විමුක්තිය හොයනවා. ඒක සීලය නෙවෙයි සීලබ්බත පරාමාස. සීලයත් දෘෂ්ටියක් ඇටියට ගත්තොත් ඒක වැටෙන්නේ සීලබ්බත පරාමාසවලට. ඒ කියන්නේ යා කල්පනා කරනව හිතනවා මට සිල්ලකල විතරක් මේක ඉවර කරන්න පුළුවන් කියන හැඟීමෙන් එයා පින්නතුට ජීවත් වෙනවා. සිල්ලකල විතරක්. සිල් ගන්න එපා කියන එක නෙවෙයි පින්නතුෙන් කියන්නේ. සීලය දෘෂ්ටියක් කරගෙන ජීවත් වෙන්න එපා. සීලය කොටස් තුනකට බෙදුවා. අත්තාදිපතේය සීලය, ධම්මාදිපතේය සීලය, ලෝකාදිපතේය සීලය. අත්තාදිපතේය සීලය කියලා කියන්නේ පින්නතුනි යම් කෙනෙක් වරදක් කරන පෙළඹිච්ච ගමන් තමන් ගැන හිතනවා. මවය කෙනෙක් මේ වගේ වරදක් කරන එක හොඳ නෑ, සුදුසු නෑ. මම ගුරුවරයෙක්, මං ආයතනයක ප්‍රධානියෙක්. අන්න එහෙම හිතලා, ඒ කියන්නේ ආත්ම ගරුත්වය ගැන හිතලා වරදින් වළකිනවා නම් ඒකට කියනවා අත්තාදිපතේ සීලය කියලා. දෙක ධම්මාදිපතේ සීලය. ධම්මාදිපතේ සීලය කියන්නේ යම් කෙනෙක් පින්නතුනි වරදක් කරන්න පෙළඹිච්ච ගමන් ඒ ඇතර මතක් වෙනවා ධර්මය. ඒ කියන්නේ මම මේ වරද කළාට පස්සේ මට කවුරු දඬුවම් දුන්නත් ධර්මයෙන් දඬුවම් ලැබෙන්න පුළුවන්. අපි අහලා තියෙනවනේ. ස්වභාව ධර්මයෙන් දඬුවම් ලැබෙයි ඔබට කියලා කියනවනේ සමහරවිට. මේ ධර්මයෙන් දඬුවම් ලැබෙන්න පුළුවන් කියලා හිතලා ධර්මයට කරන ගරුසුලකලි වශයෙන් වරදින් වළකිනවා නම් ඒකට කියන ධම්මාදිපතේ සීලය කියලා. දැන් මිනිස්සෙක් පින්නතුනි මිනිස්සෙකින් පලිගන්න කැලෑවට නම් ගිහලා ළමිනිය මරනවා. මරලා හොඳ මිනිස්සෙ වගේ කැලෑවෙන් එළියට එනවා. ආවට පස්සේ දකින්න වෙච්ච විනාශය. ආවට පස්සේ දකින්නවා දෙයනේ ඒ කියන්නේ හොඳ මිනිහ වගේ කැලෑවෙන් එළියට එනවා. එයාත් හිතනවා මං මේ මිනිස්සයා මරපේ කවුරුත් දැක්කේ නැහැ. ඒක මං විතර දැක්කේ. පිටවත්නි. හොරාට මේ මිනිස්සයා අරගෙන ගිහිල්ලා කැලෑවට ගිහිල්ලා මැරුවත් කවුරු දැක්ක නැතුණත් වනයේ ඉන්න වන දේවතාවෝ පව දකින්නවා. ඒකනේ කිව්වේ කාටවත් හොරාට මේ ලෝකෙ පින් කරන්න බෑ. කාටවත් හොරාට පින්නතුනේ මේ ලෝකෙ පව් කරන්නත් බෑ. සමහරුන්ට පින තියෙනවා නමුත් පින විපාක දීලා තියෙන පින්නතුනේ පවක් කරන්න. සමහරුන්ට පින තියෙනවා. සමහරුන්ට පින් තියෙනවා නමුත් පිනත් විපාක දීලා තියෙන්නේ පවක් කරන්න. මේ කරුණ ටික කියලා ඊට පස්සේ පින්නතුනේ ඊළඟ සීලය තමයි ලෝකාධිපතීය සීලය. ලෝකාධිපතීය සීලය කියන්නේ යම් කෙනෙක් වරදක් කරන්න පෙළඹිච්ච ගමන් ලෝකය ගැන හිතනවා. ඒ කියන්නේ මේ වරද කළාට පස්සේ ලෝකය මට අපවාද කරයි, දොස් කියයි, බනි කියලා හිතලා ලෝකයාගේ අපවාදයට බයින් රක්නා සීලයට කියනවා ලෝකාධිපතීය සීලය කියලා. මෙන්න මොන ක්‍රමයකින් හරි කමක් නැහැ. රැකෙන්න ඕනේ පින්නතුනේ සීලයයි. මතක තියාගන්න. සෝනදන්න බ්‍රාහ්මණයා කිව්වේ බ්‍රාහ්මණයෙක් වෙන්න නම් බුදුහාමුදුරුවනේ ප්‍රඥාව සීලිය දෙක විතරක් තිබුණාම ඇති. භාගතුන් වහන්සේත් ඒක අනුමත කළා. ඇයි? ප්‍රඥාව නිසා සීලියත්, සීල නිසා ප්‍රඥාවත් මේ දෙක නිසා පින්නතුනේ පාරිශුද්ධත්වයටපත් වෙනවා. මෙහෙම කිව්වට පස්සේ කියනවා සෝනදන්න බ්‍රාහ්මණයා මේ ගැන ඊට පස්සේ බුදුහාඳුර වහනවා සීලය කියන්නේ මොකද්ද?
සෝනදණ්ඩ මේ නුවණ කියන්නේ මොකද්ද කියලා අහුවා. සෝනදණ්ඩ බ්‍රාහ්මණය කියනවා වනේ සීලය ගැනයි ප්‍රඥාව ගැනයි මේ මම දන්න කරුණු ටික නම් ඔච්චරයි. මේ සීලය ප්‍රඥාව කුමක්දයි මම දන්නේ නැහැ බුදුහාමුදුරුවනේ. එහෙනම් හොඳින් අහගන්න හොඳේ සිතෙන් හොඳින් සිතේ දරා ගන්න කියලා බුදුහාඳුරු කිව්වට පස්සේ තමයි මේ බුදුහාඳුරු අර අපි මුලින් කතා කරපු ඔය සීලයත් ප්‍රඥාවත් ගැන පින්නතුනි මතක් කරන්නේ. මෙයින් පස්සේ බුදුරජාණන් වහන්සේ පින්නතුන් දන්නවා සීල ප්‍රඥා දෙක විස්තර වශයෙන් දේශනා කළා. අපි අර මුලින් කතා කළා වගේ ධර්ම දේශනා අවසානයේ සෝනදණ්ඩ බ්‍රාහ්මණය ධර්ම දේශනා විතා සතුටින් මනවයි කියලා ප්‍රශංසා කළ පින්නතුනි පිළිගත්තේ. තෙරුවන් සරණ ගියා සෝනදණ්ඩ බ්‍රාහ්මණයා. අනතුරුව භාගතුන් වහන්සේට පස්සේ දවසේ පින්නතුනි පසු දින සෝනදණ්ඩ බ්‍රාහ්මණය ආරාධනා කළා ස්වාමීනි භාගතුන් වහන්සේ දායන්ට වැඩම කරන්න කියලා. පින්වත්නි දහවල් දානේ තමාගේ නිවසට වැඩම කරන්න කියලා. භාගතුන් වහන්සේ ආරාධනා බාරගත්තා. බාරගෙන භික්ෂුණු වහන්සේලාත් එක්ක බුදුරජාණන් වහන්සේ සෝනදණ්ඩ කියන බ්‍රාහ්මණයාගේ දායන්ට වැඩම කළා. බොහෝම ප්‍රණීත විදියට සෝනදණ්ඩ බ්‍රාහ්මණයා බුද්ධ ප්‍රමුඛ මහා සංඝ රත්නයට දන් දුන්නා. දන් දීලා අවසානයේ සෝනදණ්ඩ බ්‍රාහ්මණයා පුංචි මිටි ආසනයක් අරගෙන බුදුහාඳුරු ගාවින් පින්නතුනි වාඩි වුණා. ඒ ඉන්නකොට සෝනදණ්ඩ බ්‍රාහ්මණයා බුදුහාඳුරන්ට කියනවා ගෞතමයන් වහන්සේ බුදුරජාණන් වහන්සේ පිරිස මැද්දේදී ඔබ වහන්සේ දැක මම නැගී සිටියොත් මුණුබුරෙක් පමණටත් වයසින් අඩු කෙනෙකු දැක අස්නින් නැගී සිටියා කියලා මගේ බ්‍රාහ්මණ අතවැඩි පිරිස බුදුහානේ මට නිඳා කරන්න පුළුවන්. බාන පින්නතුනේ කීමේ ලස්සන සෝදණ්ඩා වාකනේ බුදුහාමුදුරුවනේ පිරිස මැද්දේදී ඔබ වහන්සේ දැකලා. ඒ ලොකු පිරිසක් මැද්දේදී මෙයා බුදුහාමුදුරු දකිනවා. ඉතින් බුදුහාමුදුරු දැක්කට පස්සේ සෝනදණ්ඩ බ්‍රාහ්මණේ නැගිටින්න ඕනනේ. ඔහු කියන්නේ ඔබ වහන්සේ දැකලා බුදුහානේ මම ආසනයෙන් නැගිට්ටොත් මගේ යසස ක්‍රීත්‍ය ප්‍රශංසාව පිරිහෙන්න පුළුවන්. ධනහානියත් අපට ධන සම්පත්ති යසස නිසාමයි මේ සෑම දෙයක්ම ලැබෙන්නේ. එබැවින් බුදුරජාණන් වහන්සේ පිරිස මැද්දේදී ඔබ වහන්සේ දැකලා මා ආසනයෙන් නැගී සිටියේ නැති වුණොත් දොහොත් මුදුන් තබන්නෙමි. එයින් මා ආසනයෙන් නැගිට්ට බවට බුදුහාඳුනේ සලකා ගන්නසේක්වා. ඒ බලන පින්නතුනේ කීවේ ලස්සන බුදුහානේ ඔබ වහන්සේ දැකලා මම ආසනයෙන් නැගී සිට නැත්නම් ඔබ වහන්සේ හිතා ගන්න ආසනෙන් නැගිටියාසේ සලකන්නසේක්වා කිව්වා. ඒ කියන්නේ මම සිතින් හරි ඔබ වහන්සේට සලකන බුදුහාමුදුරුවනේ. මම ඔබ වහන්සේට ගරු කරනවා. ස්වාමීනි භාගතුන් වහන්සේ පිරිස මැද්දේදී ඔබ වහන්සේ දැකලා මගේ හිස්වැලුම මම ඉවත් කරනවා. මගේ හිස්වැලුම මම ඉවත් කරනවා. එයින් මා හිස නම ඔබ වහන්සේට වැන්ද බව සලකන්න කියනවා. බුදුහානේ මම බැරි වෙලාවත් වාහනයකින් එහෙම යනකොට ඔබ වහන්සේ දැකලා එයින් මම බැස්සේ නැති වුණොත් සාමාන්‍ය එහෙම අද උනත් ගරු කරන නැතුව නෙමෙයි පින්නතුනේ. කියනවා වාහනෙන් යනකොට
බුදුහාමුදුරනේ ඔබ වහන්සේ දැකලා වාහනේ මම බැස්සේ නැති වුණත් වාහනේ මම බැස්සොත් මට පිරිස ගරහන්න පුළුවන්. ඒ නිසා බුදුහාමුදුරනේ ඒ වගේ තැනකදී කෙවිත කියන්නේ කෙවිත ලීය මම උඩට ඔසවනවා. ඒ සලකුණින් මා යානෙන් බැස්ස බව බුදුහාමුදුරනේ මතක තියාගන්න. යානේ හුන් මට ඔබ වහන්සේ දැකලා කුඩේ පැත්තකට, ඒ කියන්නේ පහත් මං කුඩේ පැත්තකට පහත් කරනවා. ඒ කියන්නේ හිලාගෙන හිටපු කුඩේ මං පැත්තකට පහත් කරනවා. එයින් බුදුහාමුදුරනේ ඔබ වහන්සේ තේරුම් ගන්න හිතා ගන්න හිස නමා මං ඔබ වහන්සේට වන්දනා කළා කියලා. අද වුණත් පින්නතුනි යම් කෙනෙක් කුඹුරක් ගාවින් යනකොට ඒ කුඹුරේ කවුරු හරි කියන්නේ මිනිස්සු ගොයන් කපනව නම් ඒ කුඩයක් කියලාගෙන යන මිනිස්සයා ඒ කුඩේ පින්නතුනි පහතට දානවා. ඇයි අපිට බත සපේන මිනිස්සු අච්චර මහා ගිනි ගහන කාෂ්ඨ මේ අවුවේ පින්නතුනි තැම්බෙනකොට පිච්චෙනකොට අපි කොහොමද පින්නතුනි කුඩයක් කියලාගෙන යන්නේ? මම මේ කියන්නේ. ඒ වගේ පින්නතුනි ගරු කළා. ඒ වගේ තමයි සෝනදණ්ඩ බ්‍රාහ්මණියත් කියනවා ස්වාමීනි භාගතුන් වහන්සේ මේ කරුණ වලින් ඔබ වහන්සේට මම ගරු කරනවා. මේන් පස්සේ බුදුහාමුදුරුවෝ ඔහුට ධර්මයේ දේශනා කළ දෙලව දියුණුවට කරුණු දක්වලා ගුණදහම් වැඩිම පිනිස පින්නතුනි හිත උනන්දු කරලා ඔහුගේ සිතේ ගුණදහම් රඳවලා ඔහු කෙරෙහි ගුණයන්ට ඔහුගේ ළඟ තිබුණු අර ගුණයන්ට බුදුහාරු ප්‍රශංසා කළා. ප්‍රශංසා කළා භාගතුන් වහන්සේ නැගිටලා විහාරයට වැඩම කළා. මේ ඉගෙන ගත්තේ සෝනදණ්ඩ සූත්‍රයේ දීඝනිකායේ පළවෙනි කොටද සීලක්ඛන්ද වර්ග සඳහන් වන බොහොම ලස්සන දේශනාවක් පින්නතුනි. මේ දේශනාව ශ්‍රවණය කිරීමෙන් පහළ කරගත්තා උතුම් පුණ්‍ය කුසල් බලයෙන් පින්වත් සෑම දෙනාටම චතුරාර්ය සත්‍ය ධර්මාභෝධය තුළින් සුඛ සාගත ප්‍රතිපදාවෙන් දුක් කෙලවර කොට නිර්වාණාභෝධයම සාක්ෂාත් වේවායි සාදු සාදු කියලා නිවන් ප්‍රාර්ථනා කරන්න. අද ධර්ම දේශනාවේ දායකත්වයේ බාරගෙන කටයුතු කළේ ශානිකා ගුණවර්ධන මහත්මිය. එතුමිය බලාපොරොත්තු වුණේ ජනබදිනේ සමරන ජනිත් පෙරේරා මහත්මයාට නිදුක් නිරෝගී සම්පන්නිය ප්‍රාර්ථනා කිරීම. අපිත් ආශිර්වාද කරනවා. උතුම් විජයශ්‍රී ජයශ්‍රී මා බෝහාමුදුරන්ගේ අනන්ත ගුණ බලේ ද්‍රෝණයක් පමණ ධාතුන් වහන්සේලා තන්පත් කොට ඇතුරුවන් වලි මහසෑයේ අනන්ත ගුණ බලයෙන් අවුරුදු 45ක් පුරාවට ලෞතුරා බුදුරජාන් වහන්සේගේ බුද්ධ වචනේ පහතලද අපේ දලදා හාමුදුරුවන්ගේ අනන්ත ගුණ බලයෙන් අපේ උපන් දිනේ සමරන ජනිත් පෙරේරා මහත්මයාට නිදුක් නිරෝගී සම්පන්නිය චිරජීවනයේ දීර්ඝායු සම්පන්නියම ලැබේවා කරන කියන සියලුම කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. දිගාසරි සම්පන්නියම ජනිත් පෙරේරා මහත්මයාට ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම පවුලේ සියලු දෙනාටමත් පින්කමේ දායකත්වයේ බාරගෙන කටයුතු කළ ශානිකා ගුණවර්ධන මහත්මණියටත් නිදුක් නිරෝගී සම්පන්නිය ලැබේවා. ධර්ම ශ්‍රවණය කළ සෑම දෙනාටමත් උතුම් වූ නිර්වාණාභෝධයම සාක්ෂාත් වේවා. ඒ ප්‍රාර්ථනාවත් ඇතිව අපි දෙවියන්ට පින් දෙමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ත්වං සදා. උතුම් වූ ධර්ම ශ්‍රවණය කළ ශ්‍රද්ධාවන්ත පින්වන්ත ඔබ සෑම දිනෙකටම උතුම් වූ ධර්මාවබෝධයම අත් වේවා. අද දින සද්ධර්ම දේශනයට වැඩමවා වදාළ අවසරයි සිහිපත් කරන්නට ගොතටුව චන්දන විහාරයේ විහාරාධිපති මහරගම සිරි වජිරඥාන ධර්මායතනයේ ධර්මාචාර්ය ශාස්ත්‍රපති රාජකීය පඬිත හිඟුරේ පඤ්ඤාසේකර අපගේ පින්වන්ත ගෞරවනීය ස්වාමීන්ද්‍රයන්න් වහන්සේට
පාදහා අභිවන්දනීය නමස්කාර පූරකව ස්තුතිය පුද කර සිටිනවා. ඒ වගේම අද මේ සද්ධර්ම දේශනාවේ බැතිබර දායකත්වයේ ගෙන කටයුතු කරනු ලැබුවේ ශානිකා ගුණවර්ධන මහත්මිය ඇතුළු ඒ පවුලේ සුපින්වතුන් විසින්. ඔවුන්ගේ අරමුණු ප්‍රාර්ථනයන් ඒකාන්තයෙන්ම සඵල වේවා. සාදු සාදු සාදු. තවත් මෙවැනිම සද්ධර්ම දේශනාවකින් හමුවීමේ බලාපොරොත්තුවෙන් ඔබගේ නිවහනෙන් සමුගෙන යන්නට අවසරයි. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.